ගැහුවද මයික් එකට? දෙකෙන්ම ගැහුවා. මේ ඔයගොල්ලන්ට 100යි අපිට 55යි නේද? ඈ? ඒ අපි අසල්වැසියෝ අල්ලපු රට ලෝම මේ බොහොම මේ. ඒ මේ ටික තව කාප කල්ලක් ගහලා තියන් කොහොමද? අසල් නෙවෙයි. මේ ඔයගොල්ලෝ හිටියොත් එහෙම ආතල් වැඩි වෙනවා. ආතල් තමයි. ගාමු කවදාවත් හම්බ කරන්න වෙන්නේ නෑ. කවදාවත් හම්බ කරන්න වෙන්නේ නෑ. අවසානට මේ හොඳ මමක් නැහැදෙන එක වෙන්නේ. අනේ ඒ කියන්නේ අපි තුන් දෙනා බොනවා මේ දෙකල වැටෙනවා වැටෙනවා මෙතෙන්ට ආවම ඉස්සරහට මාර නිදහසක් වයින් නෑනේ. අමාරුද? විව් එක වැඩක් නෑ කියන. ගෙදර එන්න හිතෙන්නේ නෑ. අමාරුද? අනේ අපිට ඇඳුමක් උයන ගන්න බෑ බං එළියට දාන්න එළියක් නෑ. අපිට අනිවාර්යෙන් ගෙදර යන්න ඕනේ. අපි ගෙදර ඕනමයි. මේ එහෙම එහෙ යන්න එපා ඈ ආතල් එක එකට ඔය කියත් මං හොයාම හොයන් එනවා. ඌ දෙන්නේ හොළු සීන් එකක් තියෙනවා. ඔක්කොටම තේරෙනවා නේ ඒක. මේ වගේ නෑ. මේ මුගේ ගියා. ඒ අපිට දුන්නේ. ඇත්තටම දැන් අපි ෆිට වුණානේ මුත් එක්ක පොඩ්ඩක්. ඒකත් එක තමයි දුන්නේ නැත්තම් දෙන්නේ නෑ ඔක. ඌ අස්සන.